ශාමි කුමාර් කියන්නේ මේ දවස්වල අපේ රටේ කාතරත් අතිශයින්ම කතා බහට ලක්වෙන අතිශයින්ම ප්‍රසිද්ධ චරිතයක්. ඉතින් කාතරත් කතා බහට ලක්වෙන මේ කාන්තාව ඇගේ ජීවිතේ අපි නොදත් බොහෝ දේ මාධ්‍යයට කියලා තිබුණා. ඉතින් ඇහිදී කියලා තිබුණු ඇගේ ජීවිත කතාව තමයි අපි ඔබ හමුවේ ගෙන එන්න හිතුවේ. මම බියුටිෂන් කරනවා, මොඩලින් කරනවා, ඒ වගේම මම අම්ම කෙනෙක්. මට වයස අවුරුදු 35යි. 29 තමයි මොඩලින් පටන් ගත්තේ. මුලින්ම කළේ බිකිනි, පස්සේ නියුඩ්, සේම් නියුඩ් අංශයෙන් මොඩල් කළා. මම කැමරාව ඉස්සරහා නිරුවත් වෙන්න බය නැහැ. නිරුවත කියන්නේ කලාවක්. ඒ වගේ මම ගණිකාවක්. ආදි කාලේ ඉඳලා මේක තිබුණා. රජවරුන්ටත් අන්තපුරයක් තිබුණා. අන්තපුර කියන්නේ ගණිකාවෝ. ඒ වගේම තමයි දැන් කාලෙත් අන්තපුරයක් තිබ්බනම් හොඳයි කියලයි ඇයි පවසලා තිබුණේ. ඒ වගේම තමයි YouTube නිවේදකයෙකු හා කරන සාකච්ඡාවක එසේ කියන ශම්මි කුමාර් එක් දරු මවක් වෙනවා. ඇය කියන අයුරෙන් ඇගේ පළමු විවාහය දෙදරා ගොස් ඇති බවත් සඳහන් වෙනවා. ඒ අයුරින් YouTube තුළ විකිණෙන්නට ප්‍රචාරයක් ලබා ගන්නා ශම්මි කුමාර්ගේ නියම නම රත්න කුමාර් ෂර්මිලාල් වෙනවා. මෝදර ආනන්ද විද්‍යාලයෙන් ඉගෙන ගත්ත ඇය 2000 වසරේදී සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙනවා. ඉතින් ඒ ගැන ඇය මෙහෙමයි කියලා තිබුණේ. ඊට පස්සේ මම විවිධ රැකියා කළා. ඊටත් පස්සේ තමයි සිංගප්පූරුවේ ගෘහපාලිකා තනතුරකට යන්නේ. එහි අවුරුදු කිහිපයක් ඉඳලා 2010 අවුරුද්දේදී ආයෙත් මම ලංකාවට එනවා. ඒ ඇවිත් ආයතන කිහිපයකින් රූපලාවන්‍ය කටයුතු පුහුණු වීම කළා. ඒව අවසන් කරලා 2016 වසරේදී රූපලාවන්‍ය කටයුතු සඳහා හොණුපිටි ආයතනයක් ආරම්භ කළා. 2018 වසරේ කිරිබත්ගොඩ රූපලාවන්‍ය ආයතනයක් කළා. ඊටත් පස්සේ තමයි මම 2019 අවුරුද්දේදී 397 අංකයේ වත්තල ඇන්ඩ්‍රියානා රූපලාවන්‍ය ආයතනය පටන් ගත්තේ. ඉතින් ශම්මි කුමාර් කාන්තාවක් වුණාට කළේ කාන්තා රූපලාවන්‍ය වැඩ කටයුතු පමණක්ම නෙමෙයි. ඇයගේ රූපලාවන්‍ය ගාරේ කාන්තා සහ පිරිමි දෙපාර්ශ්වයේම සියලුම රූපලාවන්‍ය කටයුතු කළා. ඉතින් ඇයි වැඩිදුරටත් පවසලා තිබුණේ මෙහෙමයි. 2016 ඉඳලා රූපලාවන්‍ය කටයුතු වලට අමතරව අඩ නිරුවත් පින්තූර වලටත් මම විඳලා තියෙනවා. පිරිමි කෙනෙක් ඇවිල්ලා මසාජ් එකක් ඕන කිව්වොත් මසාජ් එකක් දානවා. මට රූපලාවන්‍ය කටයුතු සඳහා ලියාපදිංචි සහතිකයක් තියෙනවා. ඉතින් ඒ සහතිකේ මුවාවෙන් ඇය රූපලාවන්‍ය කටයුතු වලට වඩා දේ කරන බව ඇයම YouTube සහ අන්තර්ජාලය හරහා ප්‍රකාශ කළා තියෙනවා. ඒ අතරතුර මෑත කාලයේ ඇය එහි ස්පා ආයතනයක්ද ආරම්භ කරලා තියෙනවා. ඒ සියල්ල සිදුවෙද්දී ඇගේ රූපලාවන්‍ය ගාරේ තුළ තරුණියන් ගණිකා සේවය වෙනුවෙන් යොදවන බවට කණින් කොණින් කතා ඇහෙන්න පටන් ගන්නවා. ඒ බව සඳහන් කරන නිර්නාමික පෙත්සමක්ද පහුගිය කාලයේ වලාන පොලිස් මධ්‍යම දූෂණ මර්ධන ඒකකයට ලැබෙනවා. ඒ අනුව වලාන මධ්‍යම දූෂණ මර්ධන ඒකකයේ ස්ථානාධිපතිවරයා මේ කාන්තාව සහ ඇගේ රූපලාවන්‍ය ගාරය ගැන තොරතුරු සොයා බැලීම සඳහා මුලින්ම පොලිසියේ උපාය දූතයෙක් යොදවනවා. ඉතින් ශම්මි කුමාර් එසේ මුදලට කාන්තාවන් සපයන බවට සැක කටයුතු තොරතුරු එහිදී ඔවුන් වෙතට ලැබෙනවා. ඒ නිසා සැකය සනාථ කර ගැනීමට වලාන දූෂණ මර්ධන ඒකකයේ උපාය දූතයා හරහා උපක්‍රමශීලී වැඩපිළිවෙලක් යොදවනවා. ඉතින් දින ගණනාවක් මහන්සි වෙලා උපාය දූතයාට ශම්මි කුමාර් හා දුරකථන මාර්ගයෙන් කතා කර ගැනීමේ අවස්ථාවක් ලැබෙනවා. දින 2-3 සැකයක් නොසිටින්නට කතා කළ ඔහු දෙසැම්බර් පළමුවෙනිදාට කාන්තාවන් දෙදෙනෙක් අවශ්‍ය බවත් ලැහැස්ති කර දෙන බවත් ඇයට කියා තිබෙනවා. ඉතින් ඇයේ අනුව එම ගනුදෙනු කරුගේ ඉල්ලීම ඇය බාරගෙන තිබුණා. ඒ මොහොතේ ඇයළඟ කාන්තාවන් නොසිටියත් ඇය කියන්නේ එවන් කටයුතු වලට කැමති බව කියා මුහුණු පොත හරහා පණිවුඩ ලබා දී තිබූ අංජනා නම් කාන්තාවට ඇය ඒ යෝජනාව කියූ බවයි. අංජනා ඊට කැමති වුණ අතර ඒ සඳහා ඇයට රුපියල් 10,000 ඉල්ලා සිටි බවත් ඇය පවසලා තියෙනවා. ඒ වගේම තමයි ඇය කළුතර ප්‍රදේශයේ කාන්තාවක් වෙනවා. සියල්ලට එකඟ වී ඇයට උදේ 10:00 රූපලාවන්‍ය ගාරට එන ලෙසට ශම්මි කුමාර් දන්වලා තිබුණා. ඇය කතා කළ අනෙක් කාන්තාව අංගොඩ ප්‍රදේශයේ කාන්තාවක්. ඇයද මුහුණු පොත හරහා ඇයට සම්බන්ධ වී ඇති අවිවාහක අයෙකු අතර ඒ කාන්තාවද රැකියාවක් නොකළ තැනැත්තියක් බවත් සඳහන්. කොහොම නමුත් අවසානයේ දෙසැම්බර් පළමුවෙනිදා සුපුරුදු ලෙස ශම්මි කුමාර්ගේ පියා රූපලාවන්‍ය ගාරේ අතුගා පිරිසිදු කොට විවෘත කළ තිබුණා. කාන්තාව
දරුවන් දෙදෙනෙකු ඉල්ලූ ගණදෙනුකරු එන බව කියා තිබුණේ දායි. පොරොන්දු වෙලාවටම වගේ කාන්තාවන් දෙදෙනා ශමි කුමාර්ගේ රූපලාවන්‍ය ආයතනයට එනවා. පොරොන්දු වෙලාවටම කාන්තාවන් දෙදෙනා ඉල්ලා සිටි ගණදෙනුකරු දෙහිදී පැමිණෙනවා. ශමි කුමාර්ගේ මිල ගණන් වලට අනුව ගණදෙනුකරු රුපියල් 20,000ක මුදලක් ශමි කුමාර් අත තබා කියූ පරිදිම කාන්තාවන් තෝරගන්නවා. ඒත් ඒ මොහොතේම එම ස්ථානයට වලාන මධ්‍යම දූෂණ මර්ධන ඒකකයේ පොලිස් කණ්ඩායමක් එනවා. අන්තර්ජාලය ඔස්සේ ගණිකා නිවාසයක් කළමනාකරණය කිරීමේ වරදට ශමි කුමාර් පොලිසිය විසින් අත්අඩංගුවට ගන්නා තුරුත් ඇය ළඟට ගණදෙනුකරු පොලිසියෙන් හෙදවූ උපාය දූතයෙකු බව ඇය දැනන්නේ නැහැ. ඇගේ දුරකථන ඇමතුමට අනුව ගණදෙනුකරු හා යහන්ගත වීමට සිතා පැමිණි කාන්තාවන් දෙදෙනාද ගණිකා වෘත්තියේ යෙදෙමින් ගණිකා නිවාසයක් පවත්වාගෙන යෑමට සහාය වීමේ වරදට පොලිස් අත්අඩංගුවට පත්වෙනවා. ඉතින් ඒ අනතුරුව පොලිසිය අත්අඩංගුවට පත් මොහොතේ ඔවුන් දැඩි ලෙස හඬා වැටී ඇති අතර එක් අයෙකු දිවි නසා ගන්නට එහි තිබූ දියරයක් පානය කිරීමට උත්සාහ කළා තිබුණා. වලාන මධ්‍යම දූෂණ මර්ධන ඒකකයේ ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක රංජිත් රාජපක්ෂ මහතාගේ මෙහෙයවීමෙන් වලාන මධ්‍යම දූෂණ මර්ධන ඒකකයේ පොලිස් කණ්ඩායමක් අත්අඩංගුවට ගත් කාන්තාවන් තිදෙනා වත්තල පොලිස් ස්ථානයට බාර කෙරෙනවා. එතැන් සිට පරීක්ෂණ කටයුතු වගේම අධිකරණ කටයුතු වත්තල පොලිස් ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක නිශාන්ත සුරවීර මහතාගේ මෙහෙයවීමෙන් සිද්ධ කරන ලබනවා. කොහොම නමුත් දෙසැම්බර් පළමුවෙනිදා පොලිස් රැඳුම් භාරයේ සිටි කාන්තාව තිදෙනා පසුවදා අධිකරණ ඉදිරිපත් කිරීමෙන් අනතුරුව දෙසැම්බර් 9 දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරලා තියෙනවා.